printerest එකෙන් ඩවුන්ලෝඩ් කරපු ෆොටෝ එකක් ඇත්තටම හැදෙන්නේ කොහොමද? ඒ බෑක් කවර් එක ඇත්තටම හැදෙන්නේ කොහොමද? අන්තිමට ඒ වගේ වෙයිද කියලා බලන්න කැමති කෙනෙක් නම් මෙන්න මේ වීඩියෝ එක බලන්න පුළුවන්. ඉතින් ඒ වගේම අනිවාර්යයෙන්ම වීඩියෝ එක බලලා මට කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඉතින් පිට රටක ඒ වගේ දකින්න දෙයක් ඔයාලට ගෙන්න ගන්න පුළුවන්. eBay, AliExpress වගේ සයිට් එකකින් ගෙන්න ගන්න පුළුවන් නේ. ඒ වුණාට ඉතින් අපේ බිස්නස් එකට අපේ කලාවට ආදරය කරන අය ඒ වගේ දේවල් අපෙන් ඉල්ලනවා. එතකොට ඒක අපිටත් වටිනවා. මොකද අපිට උත්සාහයක් දරන්න පුළුවන් ඒ වගේ එකක් අපේ අතිනුත් ඒ විදිහට හදන්න පුළුවන්ද කියලා. හැබැයි ඔයාලා දැක්ක කලින් Pinterest එකේ ෆොටෝ එකේ තිබුණේ බොරු මලක් නේද? ඉතින් ඇයි අපි බොරුවක් කරන්නේ? අපි දාමු ඒ જાතියෙම ඇත්ත ඩේසි ෆ්ලවර් එකක්. ඇත්ත ඩේසි ෆ්ලවර් එකක් දාලා අපි try එකක් දීලා බලමු. ඒකම අපිට හදන්න පුළුවන්ද කියලා. ඉතින් බලන්නකෝ. දැන් ඔයාලට චුට්ටක් අවසානයේ පේනවා ඇති. මේක මෙහෙම හදලා මට ඔයාලට දාන්න බැරි වෙච්ච වීඩියෝ කොටසක් මේකේ තියෙනවා. ඒ කියන්නේ මම මේකට උඩින් තව layers කිහිපයක් දැම්මා. ඒක මට ඔයාලට වීඩියෝ කරගන්න අමතකුණා. මොකද ගොඩාක් රෑ වෙලා දැම්මේ. ඔන්න බලන්නකෝ ෆයිනල් ලුක් එක. ඉතින් ඔයාලට මම මුලින් පෙන්නුවා ඕන්නම් කැමති කෙනෙක් ඉන්නවා ආයෙ මුලට ගිහින් බලන්නත් පුළුවන්. මට එයා යවපු ෆොටෝ එක. ඒකේ පික්චර් එකක් තමයි ඩේසි ෆ්ලවර් එකට දාලා තිබුණේ. ඉතින් මම රියල් ඩේසි එකක් දාලා එයා මගෙන් ඉල්ලපු දේ යථාර්ථයක් කරලා එයාට දෙන්න උත්සාහ කරා. 100%ක්ම නම් ඒ විදිහටම හදන්න නැතුව ඇති. ඒත් මට තියෙන අමුද්‍රව්‍ය එක්ක මම මේ දේ කළේ. මේක තනිකරම transparent back cover එකක්. විනිවිද පේන back cover එකක් තමයි මම මේ ගානට හැදුවේ. ඒක ලස්සනයි. සහ ඒක මට යොපු පින්තූරේ වගේ තියෙනවාද කියලා මට රියල් කමෙන්ට් එකක් දෙන්න මං ආසයි.